ඇමරිකාවේ හූස්ටන් වල එක්තරා ළමා ඇකඩමියක් අපූර්ව සංකල්පයක් ක්‍රියාත්මක කරනවා. ඔවුන් මේ දේ කරන්නේ පුංචි දරුවන්ගේ ආකල්ප කොයි වගේද කියලා බලන්න. මේ ඇකඩමිය විසින් දරුවන් කිහිපයක් ළමා උද්‍යානයකට එක් කරගෙන යනවා. දරුවන්ගේ දෙමාපියන්ට කලින් දැනුවත් කරලා තියෙනවා $1 මුදලක් දරුවන්ට ලබා දෙන්න කියලා. ඒ නිසා හැම දරුවෙක් ළඟම මුදල් තිබුණා. ළමා උද්‍යානයේ කාලය ගත කරන අතර හැම දරුවෙක්ම අයිස්ක්‍රීම් විකුණන රථයක් ළඟට දුවගෙන ගියේ නිරායාසයෙන්ම. දරුවන් ළඟ මුදල් තියෙනවා වගේම දරුවන්ට ආශාවක් ඇති වුණා අයිස්ක්‍රීම් කන්න. දැන් තමයි මේ ඇකඩමියට අවශ්‍ය කාරණය සිදු වෙන්නේ. මේ අයිස්ක්‍රීම් රථය ගාවම මුදල් අවශ්‍ය බවට පුවරුවක් සහිතව පුද්ගලයෙක් මුදල් අයද සිටිනවා. දෙමව්පියනුත් දරුවන් එක්ක ඉන්නවා. ගුරුවරුත් ඉන්නවා. හැම කෙනෙක්ගේම අවධානය තිබුණේ මේ දරුවන් කරන්නේ මොකක්ද කියන එක ගැන. අයිස්ක්‍රීම් කන්න ආසාවෙන් දුවගෙන ගිය පුංචි දරුවෝ අයිස්ක්‍රීම් රථය ළඟ නවතිනවා. අයිස්ක්‍රීම් ගන්නවද? සල්ලි පාර අයිනේ ඉන්න පුද්ගලයාට දෙනවද? විශ්වාස කරන්න පුංචි දරුවෝ බොහොමයක් Tamanගේ අතේ තිබුණු මුදල් අර පුද්ගලයාට දෙනවා. බලන්න ඒ දිහා දෙමව්පියන් බලන් ඉන්න විදිහ. ඔවුන්ට Tamanගේ දරුවෝ ගැන ඇති වුණේ ලොකු සතුටක්. වයස් භේදයක් නැතුවම පුංචිම දරුවා පවා Tamanගේ මුදල් අර පුද්ගලයාට ලබා දෙනවා. ඒ විදිහට යහපත් ක්‍රියාවක් කරලා ආපහු දුවගෙන ආපු දරුවන් ආදරයෙන් වැළඳ ගන්නත් දෙමව්පියන් අමතක කළේ නැහැ. හැබැයි බලන්න මේ දරුවා මුදල් අතේ තියන් පොඩි වෙලාවක් කල්පනා කළා. පස්සේ ගිහින් අයිස්ක්‍රීම් මිලට ගන්නවා. ඇය මුදල් ඒ පුද්ගලයාට නොදෙන්න තීරණය කරලා. ඔව්. ඇය හිතනවා හැමෝම මුදල් දුන්න නිසා මේ පුද්ගලයාට අයිස්ක්‍රීම් එකක් අරන් දෙන්න. කොච්චර ලස්සනද පුංචි හිත්. මේ වීඩියෝව අපිට ලොකු කතාවක් කියලා දෙනවා. ලස්සන පුංචි හිත් අයහපත් කරන්න එපා කියන එක. දෙමව්පියන්ට තමයි ලොකුම වගකීම තියෙන්නේ Tamanගේ දරුවන්ට යහපත් දේවල් කරන්න උගන්වන්න. දරුවෝ යහපත් දේ කරනකොට ඒ දේවල් අගයන්න. තරඟයට දුවන අධ්‍යාපන රටාව, ක්‍රීඩා හෝ එක එක විදිහේ තරඟ තියෙනවා හැම තැනකම. දරුවෝ ඒවායින් දිනනවාට වඩා සතුටක් දරුවන්ගේ යහපත් ක්‍රියාවන් දැකලා දෙමව්පියන්ට ලබා ගන්න පුළුවන්. ඉතින් යහපත් දේ වෙනුවෙන් ඉඩ වෙන් කරන්න. දරුවන්ට කියලා දෙන්න. මෙවැනි වැදගත් පුවත් නැරඹීම සඳහා ශ්‍රද්ධා TV News Facebook පිටුවට ලයික් කරන්න.